සාදරයෙන් පිළිගන්නවා මොහමඩ් SLB කෙටි YouTube channel එකට. හරි යාළුවනේ, ඔයගලන්ට අද මම කතා කරන්න යන්නේ රුපියල් 25000ක low budget gaming PC එකකට අවශ්‍ය බඩු ටික ගැනයි. අපි එහෙනම් ඒක අවශ්‍ය බඩු ටික buy korea shop එකෙන් අපි බලමු. හරි යාළුවනේ, අපි ආවා දැන් අපි Microsoft Edge එකට ආවා. දැන් අපි buy korea කියලා අපි search කරලා බලමු. buy korea කියලා අපි search කරමු. product store එකයි එනවා buy korea.lk කියලා තියෙනවා. මම buy korea computer එක තෝරගන්නවා. buy korea.lk එක තෝරගත්තා නම් ඔයගලන්ට ගොඩාක් හොඳයි. ඔයගලන්ට පේනවා ඇති මෙතන buy korea computer එක ආපුවම buy korea.lk online shopping mall. එතකොට computer parts, laptop, monitor ඔක්කොම ආවා. මම buy korea.lk shop එකට යනවා ඉස්සෙල්ලා. load වෙනවා. ඔයගලන්ට පේනවා ඇති දැන් අපි buy korea shop එක ඇතුළට ආවා. ඊට පස්සේ මම used parts තෝරගන්නවා. used parts එක select කරගන්නවා. ඔයගලන්ට වෙනවා ඇති used parts එවලෙම ආවා. දැන් අපි used parts එකෙන් අපි ඒකට අදාළ processor එකක් අපි තෝරගමු. processor එක ක්ලික් කරලා අපි දැන් processor එක ඇතුළට යමු. ඔයගලන්ට පේනවා ඇති processor ගොඩක් තියෙනවා. Core Duo 600 E800 කොම තියෙනවා. i3 3rd gen processor ඔක්කොම තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගලන්ට කැමති විදියට ගන්න මම අද select කරන්නේ Core Quad 9550 කියන processor එක තමයි අපි අද තෝරගන්නේ. ඒ processor එක ගොඩක් හොඳයි gaming වලට. ඒ කියන්නේ i3 3rd gen එකට වඩා ඒක Core Quad එක හොඳයි. ඔයගොල්ලෝ ඒක select කරන එක ගොඩක් වටිනවා. Core Quad 9550 කියන එක ක්ලික් කරනවා. ඒක රුපියල් 4000යි. උන්නාවා Core Quad 9550 processor එක රුපියල් 4000යි. RS 4500 11ක ඩිස්කවුන්ට් එකක් දෙනවා.
ඔයාලට ඉතිරි used parts තමයි අපි use කරන්නේ 3 months warranty තියෙනවා. ඔයගොල්ලන්ට විස්තර එහෙම දැනගන්න ඕන නම් පහළ තියෙන description එකේ දාලා තියෙනවා. ඔය add to cart දාලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. buy now කියන්නේ ඔයගොල්ලෝ ඒක විතරක් ගන්නවා නම් ඔයගොල්ලන්ට buy now දීලා දැම්ම ගන්න පුළුවන්. online shopping කරනවා ඔයගොල්ලෝ. මේ තියෙන details ටික buy korea එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති details ටික එහෙම තිබ්බා. අපි දැන් බලමු ඊළඟට අපි බලන්න ඕනේ ඒ processor එකට හරියන motherboard එක ගැන. අපි motherboard එක කරලා motherboard එක select කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති motherboards ගොඩක් තියෙනවා. තාම කිසි කමක් තමයි ඔයගොල්ලෝ තෝරා ගන්න processor එක අනුව motherboard එක වෙනස් වෙනවා. දැන් මම Quad 9550 processor එක තෝරගන්න නිසා මම අද තෝරගන්නේ G41 motherboard එක. ඔයාලට පේනවා ඇති මම පෙන්නලා තියෙනවා G41 motherboard එක 3500යි වගේ තමයි. මම අද select කරන්නේ G41 motherboard එකයි. ඒක Quad 9550 එකට සෑහෙන හරියනවා. අපි මේ processor එකට මේ motherboard එක තමයි අපි ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති G41 motherboard එක 3500. ඒගොල්ලෝ 113ක් ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒක used parts එකක්. එතකොට brand එක නෑගේ 3 months warranty stock එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ තුනේ එකක් select කරලා මෙයා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ add to cart දාලා ඔක්කොම බඩ ටික select කරලා අන්තිමට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති details ඔක්කොම තියෙනවා. numbers ඔයගලන්ට call කරලා information ගන්න පුළුවන්. අපි දැන් ඊළඟට බලන්නේ මේකට RAM එකක් තමයි අපි බලන්නේ. අද දවසේ අපි select කරන්නේ DDR3 4GB RAM එක. ඒතකොට ඒක 3300. ඔයගලන්ට ඒක 3 months warranty තියෙනවා. brand එක Kingston. එතකොට used parts එකක්. discount 100ක් තියෙනවා. ඔයාලා add to cart දාලා ඔක්කොම බඩ ටික ගන්න පුළුවන්. අපි යමු. දැන් ඊළඟට අපි බලන්නේ VGA card එක. අද දවසේ අපි select කරලා තියෙන VGA card එක තමයි GTX 550 1GB එක. cards ගොඩක් තියෙනවා. එතකොට අපි අද දවසේ තෝරගන්නේ අපි දැන් 25000කට low budget එකට හරියන්න තමයි අපි VGA card එක තෝරගන්නේ. ඔයාලට පේනවා ඇති 4GB 2GB ඔක්කොම තියෙනවා. අද දවසේ මම තෝරගන්නේ GTX 550 Ti 1GB VGA card එක. ඒක රුපියල් 7500. එතකොට ඒක රුපියල් 8000. ඔයගලන්ට මේකෙන් ඕන එකක් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ඔතන පින්තූර තුනක් තියෙනවා. ඔයගොල්ලෝ add to cart දාලා ඔයගලන්ට ඒක ඔක්කොම ගන්නකොට බඩු ටික add to cart දාලා පස්සේ වෙනම තැනක් තියෙනවා add to cart එකේ තියෙන. ඔයගලන්ට එතකොට ඔක්කොම වට එකට ගන්න පුළුවන්. ඊළඟට අපි බලන්නේ hard disk එක. වෙනවාදී hard disk ගොඩක් තියෙනවා. මම select කරන්න හිටියේ 250 GB එක. ඒ වුණාට මම 500 GB එක තෝරගන්නවා. ඒක ගොඩක් හොඳයි. ස්පේස් එක එහෙම දිහා ගන්න පුළුවන්. 500 GB එක 2900යි. එතකොට ඔයාලට පේනවා ඇති. ඔයගලන්ට 250 GB එකක් ගන්නවා නම්
රුපියල් 1400 1500ක් අතර ගන්න පුළුවන්. මේක 500GB නිසා 2900යි. ඒකේ වැලියු එක 3300 $100ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. 3 months warranty තියෙනවා. ඔයගලන්ට add to cart දාලා ඔක ගන්න පුළුවන්. එතකොට ඔයගලන් ඔක්කොම බට් එක ගන්නකොට ඒක ගන්න පුළුවන්. හරි යාළුවනේ, දැන් අපි ඒක hard disk එක තෝරගත්තා. අපි දැන් ඊළඟට තෝරගන්නේ power supply එක. power supply එක ඔයගලන්ට මම අද දවසේ තෝරගත්තේ 6-in-1 pin power supply එක. එකෙන් සාමාන්‍ය ඔයගලන්ට normal power supply එකක් දාගන්න පුළුවන්. මම තෝරගත්තේ 6-pin-1 එක. එතකොට ඒක කියන්නේ normal එක 1500ක් වෙනවා. 6-pin-1 එක රුපියල් 1900. ඔයගලන්ට වෙනසක් තියෙන්නේ රුපියල් 400ක වෙනසක් තමයි. ඔයගලන්ට ඔක දාගන්න පුළුවන්. 3 months warranty. එතකොට ඔයගලන්ට add to cart දාලා ඔයගලන්ට ඔක ගන්න පුළුවන්. එතකොට ඒක හරි. අපි දැන් ඊළඟට කේසින් එක තමයි. ඒවල මේකේ කේසින් නෑ. අපි දැන් කේසින් එක අපි බලමු තමයි කවුරුකින් බලමු. ඊට කලින් තමයි ඔයගලන්ට අනිවාර්යෙන් අවශ්‍ය වෙන දෙයක් තමයි කූලර් එකක් අවශ්‍ය වෙනවා. ඒක කූලර් එකක් හරි අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. කූලර් එකක් තියෙනවා. මම තෝරගන්නවා රුපියල් 700 කූලර් එක. ඒක ගොඩක් හොඳයි ඔයගලන්ගේ මැෂින් එකට. ඔයගලන්ට RGB fan cooler එකක් දානවා නම් ඔය එක සාමාන්‍යයෙන් ඔයගලන්ට ඒක price එක මම Java computers එකේ පෙන්නන්නම් ඔයගලන්ට. මේක හොඳයි ඔයගලන්ගේ මැෂින් එකට. 15x socket cooler එක රුපියල් 700යි. 3 months warranty තියෙනවා. ඔයගලන්ට පේනවාට 100% ඩිස්කවුන්ට් එකක් තියෙනවා. රුපියල් 100ක් අඩු වෙනවා. set parts. ඒකේ මොඩල් එක තමයි Intel. හරි යාළුවනේ. දැන් අපි බලමු Java computers එකෙන් කොහොමද කියලා. මම කිව්වේ කේසින් එක මම Java computers එකෙන් තෝරගන්නවා කියලා. ඔයාලා වෙනාසි මම Java computers කියලා search කරගෙන Java computers කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයගලන්ට පේනවා ඇති මම Java computers එක ක්ලික් කරනවා. ඔයගලන්ට පේනවා ඇති Java computers එකක් දාව scaling case for your next build. ඒ කියන්නේ build වලටම අවශ්‍ය බඩු ටික Java computers එකේ තියෙනවා. මම මේකේ නෑ බයිකෝරියාගේ නැති දෙයක් තමයි මේක සිලෙක්ට් කරගත්තේ. මම සිලෙක්ට් කරගත්තේ මේකේ කේසින් එකක්. රුපියල් 3900යි. අපි දැන් බලමු මේ කේසින් එක කොහොමද කියලා. ඔයාලන්ට පේනවාද කේසින් ගොඩක් ආවා. රුපියල් 54000ට 36000 ගන්නට ඔක්කොම තියෙනවා. මම අද දවසේ තෝරගන්නේ ATX colorist කේසින් එක. රුපියල් 3500 එක අඩු මිලට තමයි මම බැලුවේ. ඔයාලන්ට පේනවා ඇති මොඩල් එක ඔක්කොම තියෙනවා. CLG9 CH එක සපෝට් එක USB 3.0 ඔක්කොම තියෙනවා. පවර් එක 200 watt එක. එතකොට කලර් එක black එක. එතකොට ඕගලන්ට මේක මම 25000 low budget gaming PC එකකට තමයි මම මෙයා කරගත්තේ. ඕගලන්ට මිලත් ඉතිරි වෙනවා. ඕගලන්ට කැමති නම් ඕගලන්ට කලර් RGB cooler එකක් දාගන්න පුළුවන්. ඒක රුපියල් 4000 ගණක් වෙනවා remote control එක. මම 25 low budget 25000කට budget කරන නිසා බැලුවා. ඔයගලන්ට කැමති නම් ඒකත් දාගන්න පුළුවන්. ඔයගලන්ට මේ වීඩියෝ
වීඩියෝ එක කැමති වෙලා තිබ්බනම් බෙල් අයිකන් එක ඔබලා subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් යාළුවනේ ඕගලන්ට